ඔබ 2026 වසරේ ගේමක් ගහන කෙනෙක්ද? එහෙම නැත්නම් ඒ ගේම ගහගන්න බැරුව හිර වෙලා ඉන්න කෙනෙක්ද? ඔබ දන්නවද සාමාන්‍යයෙන් සෑම වසරකම අවසාන කාලය වෙනකොට මේ විශ්වයට වැඩිපුරම විෂුවලයිස් එකතු වෙනවා කියලා. මොකද සෑම වසරකම අවසාන කාලය වෙනකොට මේ ලෝක ජනගහනයෙන් 80%ක්ම දෙනා ලබන අවුරුද්දේ කොහොම හරි ගේමක් ගහනවා කියලා තමන්ගේ ඩ්‍රීම්ස් විෂුවලයිස් කරනවා. තමන්ගේ ඕන් වෙහිකල් එක, ඕන් හවුස් එක වගේම අලුත් ව්‍යාපාර ගැන මේ වගේ ගොඩාක් දේවල් මිනිස්සු විෂුවලයිස් කරනවා. හැබැයි අවුරුද්දක් පටන්ගෙන පළවෙනි මාසේ වෙනකොට ඒ 80%ක් දෙනා 70%ක් දක්වා අඩු වෙනවා. අවුරුද්දේ මැද භාගය වෙනකොට ඒ 70ත් 5%ක් දක්වා අඩු වෙනවා. ඇයි එහෙම වෙන්නේ? එයාලා ඉපදුන රටේ අවුලක්ද? එහෙම නැත්නම් ඒගොල්ලන්ගේ ආර්ථික ප්‍රශ්නයක්ද? එහෙම නැත්නම් කේන්දරේ තියෙන ග්‍රහයන්ගේ අවුලක්ද? මේ හැම දෙයකටම උත්තර අපි ඔයාලට දෙන්න. සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න පවර් රේඩියෝ අපිව. එහෙනම් ඔයාගේ ඩ්‍රීම් එකත් යටින් කමෙන්ට් කරන් යන්න.